आयुवान शुभ उदयसन तीर्णात्मक दिन अद उदयसन प्रवृत्ति विकास मम उदेश प्रथम नवधान शिस्थल सौख्यारक्षित सह सामकामी अवसान चंद गणकिरी कटियत अद पेरवर हते सीट आरंभ किरे सियत विशेष मेतिवर्ण प्रकाश अद पेरवर वेसिट मेतिवर्ण इता सामकामी मेतिवर्ण कुमसमे सभापति वर आकियाय सियत टीवी विशेष मेतिवर्ण प्रतिपाल विकास अद उदयसन सिट आरंभ किरीमट अप सूदानम लद सनिन एसनिन इताम निवर्दि उ प्रतिपल ओबोयत गिनेन्नट पासुगिय वसरवल सेम अप सूदानमें सिटिनवा रंदी सिटिन्न सियत समगे පාර්ලිමේන්තු මහමැතිවරණය 2020 විශ්වාසනීය නිල ඡන්ද ප්‍රතිපලය සනින් කෙසේ සියත ටීවී තුලේ प्रकाशित चंद प्रतिशत मेवर महमेतिवरने चंद गणन किरीमे कटियतु अदुदेसन हतट आरंभ किरीमट कटियतु करन बव मेतिवरण कमीशन सभाव संधान कला विस विस महामतिवरण इतम सामकामी सह सार्थको पवत्मट हेकिया लबुन बब मेतिवर्ण कमीशन सभा सभापति महिंद देश प्रिय महता पवसन कार्यांचे देशपाल पक्ष नियोजांगे निरीक्षण संघटन नियोजांगे सह पुलिस कार्यांचे प्रधान वाद विवाद वाद विवाद अदे किसी वाद विवाद करुण संबंध जटल अपे सावसन कर अभी हम साक्षात्व पाई थिए न पड़ेंगे ता पाई पनाह आवश्यक करने बुलाऊंगा एक निशा अभी ताम सातुरिनो एक अंग बड़े तेरना अबे चंद्रवीम सी में बरोपतला गेट लो चंद्रवीम सी में अनल केरी मटे तरंग में हेतु मैं वन ते किसी और वार्ता वेला नहीं किया ला अभी सियलुम नियोज्य साकार में जोर कमसारी සම්බන්ධතා ඇති කරගෙන සිද්ධීන් තිනවද කියලා විමසලා බැලුවා ඒ වගේම ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ප්‍රියන්ත වීරසිරි මහතා සියලුම පොලිස් ස්ථානවලින් විමසලා බැලුවා කිසිම සිද්ධියක් එහෙම වාර්තා වෙලා නැහැ නමුත් අපි ඒනුත් සෑහීමකට පත් වෙන්නේ නැහැ අපි ජේෂ්ඨ ඡන්ද ස්ථාන අධිපතින්ගේ විශේෂ වාර්තා අද දින රාත්‍රියේ හෙට දින උදෑසන සභාපතිවරුන් මේ කියන්නේ තේරීම් බාරින් දාරින් විසින් වරුන් විසින් පරීක්ෂා කරනවා ඇති යම් මොසලි සිද්ධියක් තිබුණොත් අපි ඒ සම්බන්ධයෙන් ක්‍රියා කරනවා අද වාර්තා වෙච්ච බරපතලම සිද්ධීන් කියලා තියෙන සිද්ධිය කිසිසේත්ම මැතිවරණයට අදාළ දෙයක් නෙවෙයි ඒ මනුෂ්‍ය ඝාතනය අපේ විෂයපතෙන් සම්පූර්ණයෙන්ම බැහැර වෙච්ච දෙයක් තවත් සිද්ධිය හැටියට ඊ රාත්‍රියේ කිලිනොච්ච ප්‍රදේශයේ ස්වාධීන කණ්ඩායමක ආධාර කරුවන් සහ දේශපාලන පක්ෂයක ආධාර කරුවන් අතර යම් ආරවුලක් ඇති වෙලා තියෙනවා ඒ පොලිසියෙන් සමතේකට පත් වෙලා තියෙනවා අද කැලණියේ ප්‍රදේශයේදී එක් අපේක්ෂක විසින් යම් පුජ්‍යලයකට පහර දීමක් පිළිබඳව පැමිණිලක් ලැබුණා ඒක විභාග කරමින් පවතිනවා ඒවා නිශ්චිතව සනාථ වෙච්ච දේවල් නෙවෙයි නමුත් අපි පොලිසියට දන්වලා තියෙනවා පරීක්ෂා කරන්න කියලා
සුළු සිදුවීම් කිහිපයක් කැරෙන්නට ඊයේ දින පැවති මැතිවරණ ඉතාම සාමකාමීව පැවති බවත් එබැවින්ම අද දිනේ ඡන්දය ගණන් කරන අවස්ථාවේදීත් ප්‍රතිඵල නිකුත් කරන අවස්ථාවේදීත් ඉන්පසුවත් සාමය ආරක්ෂා කිරීම සඳහා අවශ්‍ය සියලුම විධිවිධාන සකස් කර ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා පවසනවා පෙරවරු 7 සිට පසවරු 5 දක්වා 2020 පාර්ලිමේන්තු මහමැතිවරණයේ ඡන්දය ප්‍රකාශ කිරීමේ කටයුතු සිද්ධ වුණා. ඉතාමත්ම සාමකාමී නිදහස් සාධාරණ මැතිවරණයක් පැවැත්වීම තමයි අපේ අපේක්ෂාව වුණේ. අපි විශ්වාස කරනවා සම්පූර්ණයෙන්ම ඒ අපේක්ෂා ඉෂ්ට කර ගැනීමට හැකියාව ලැබුණා කියලා. දිවයිනේ විවිධ ප්‍රදේශවලින් තොරතුරු අපි දිගින් දිගටම ලබා ගැනීමට ක්‍රියා කළා. ඒ අනුව ඉතා සුළු සිද්ධීන් කීපයක් පමණක් වාර්තා වී තිබෙනවා. ඒ සිද්ධීනොත් සියල්ල මැතිවරණ නීති උල්ලංඝනය කිරීම වලට අදාළ සිද්ධීන් ඊට අමතරව අපරාධමය ආකාරයේ පැමිණිලි 6ක් වාර්තා වෙලා තියෙනවා. ඒ වගේම මැතිවරණ නීති උල්ලංඝනය කිරීම 23ක් අපට වාර්තා වෙලා තියෙනවා මේ මැතිවරණයේදී ඡන්දය ප්‍රකාශ කිරීමේ කාලය තුළ. ඒ අනුව සමස්තයක් වශයෙන් වාර්තා වුණු පැමිණිලි ප්‍රමාණය සිදුවීම් ප්‍රමාණය 29ක්. ඒ වගේම ඡන්ද නියෝජිතයන්ට හැකියාව ලැබෙනවා ඡන්ද පෙට්ටි රඳවා තිබෙන ස්ථානවල රැඳී සිටින්න. කිසිසේත්ම අකටයුත්තක් සිදුවීමට ඉඩක් නැහැ. සම්පූර්ණ වගකීම මැතිවරණ දෙපාර්තමේන්තුවෙන් අරගෙන තියෙනවා. එසේ නොවන ආකාරයට අවශ්‍ය සියලු වැඩපිළිවෙළ යොදා තියෙනවා. ඒ වැඩපිළිවෙළ ඒ ආකාරයකටම ක්‍රියාත්මක වන බව සහතික කිරීම සඳහා අවිසහිත පොලිස් නිලධාරීන් ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයෙකුගේ අධීක්ෂණය යටතේ සෑම ගණන් කිරීමේ මධ්‍යස්ථානයකම යොදවලා තිබෙනවා ප්‍රමාණවත් පරිදි. ප්‍රධාන දේශපාලන පක්ෂ ආධාරකරුවන් ඊයේ දින ඡන්දය භාවිතා කළේ මේ ආකාරයේ. 2020 මහා මැතිවරණයට අදාළව සිය ඡන්දය ප්‍රකාශ කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා නුගේගොඩ පැංගිරිවත්ත ශ්‍රී විවේකාරාම විහාරස්ථානයේ ස්ථාපිත කර තිබූ ඡන්ද මධ්‍යස්ථානය වෙත පැමිණියා. මැදමුණ ඩීඒ රාජපක්ෂ විද්‍යාලයේදී සිය ඡන්දය ප්‍රකාශ කිරීම සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මෙලෙසෙක් වුණා. සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා සිය ඡන්දය භාවිතා කිරීම සඳහා පැමිණියේ හම්බන්තොට වීරබිල සුරණිමල ප්‍රාථමික විද්‍යාලය ස්ථාපිත කර තිබූ ඡන්ද මධ්‍යස්ථානය වෙතයි. මෙවර මහමැතිවරණය තුලින් අපි තරයේ විශ්වාස කරනවා සමගි ජනබලවේගයට අතිවිශිෂ්ට ජයග්‍රහණයක් අත්පත් වේ. විශේෂයෙන්ම මේ රටේ ජනතාව මේ වරම අපට ලබා දීලා සෞභාග්‍ය සම්පන්න සංවර්ධිත සෞඛ්‍ය සම්පන්නකක් බිහිවරණයට අපි අදිෂ්ඨාන කරනවා. එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා මහමැතිවරණය වෙනුවෙන් සිය ඡන්දය භාවිතා කළේ කොළඹ කොලේජ් හවුස් හිදී. මහා ඡන්දේ මෙතන එකතකින් හොඳට සංවිධානය කළා තියෙනවා. ඒ පිළිබඳ මැතිවරණ කොමිසමට ස්තුති කරන්න ඕනේ. ස්වාධීන කොමිෂන් තිබුණාම නිදහස් හා සාධාරණ ඡන්ද ලැබෙනවා. ඒකයි අපි ආරක්ෂා කරන්න ඉන්නේ. මම බලාපොරොත්තු වෙනවා ජනතාව අපිට වරමක් ලැබලා දෙයි කියලා. මොන වගේ බලාපොරොත්තුද තියෙන්නේ ජයග්‍රහණේ සම්බන්ධයෙන්? ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක මහතා පංචකාවත් අබේ සිංහාරාමයේ ස්ථාපිත කර තිබූ ඡන්ද මධ්‍යස්ථානයේදී සිය ඡන්දය භාවිතා කළා. අපේ රටේ ජනතාවටත් රටටත් අහිතකර දී සිදුවීමට නියමිතව තිබෙනවා. එහිදී ජනතාවගේ පැත්තෙන් හඬ නියෝජනය කිරීම වෙනුවෙන් ප්‍රබල නියෝජනයක් මෙවර මැතිවරණදී අපි අපේක්ෂා කරනවා. ඒ සඳහා ඉතාමත් ශක්තිමත් මැතිවරණ ව්‍යාපාරයක් අපි යෙදුණා. ඒ වගේ ඉතාමත් දක්ෂ ශක්තිමත් කණ්ඩායමක් අපි මෙවර මැතිවරණ සඳහා ඉදිරිපත් කර තිබෙනවා. එම පුතත් සමගින් අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශය මින්නිමාවට පත්වනවා. අපගේ අද දිනය පුරාම ප්‍රතිඵල විකාශය කිරීම සිදු කෙරෙනවා. ඔබට අපි ආරාධනා කරනවා ඡන්ද ප්‍රතිඵල සමග එක්වන්න. සැනින් එසැනින් නිවැරදි ඡන්ද ප්‍රතිඵල අපි සූදානම් ඔබ වෙත ගෙන එන්නට. යලිත් දහවල් හමු වෙමු. G
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.